සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම අතත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා ඒ නොලෙක් සරහා ඔයාලට මේ වීඩියෝ එකෙන් මම පැහැදිලි කරන්න හිතුවේ අපි දිගට සෙල් කරගෙන යද්දී අපි ඉස්සරහට සෙල් කෙනෙක් විදියට grow වෙද්දී අපිට අතිශය වැදගත් වෙන දෙයක් eBay store ගැන තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අද කියලා දෙන්න කියලා හිතුවේ අද වීඩියෝ එකෙන් මම ඔයාලට පැහැදිලි කරනවා eBay store එකක් තෝරගන්නේ කොහොමද අපි කොහොමද eBay store එකක් subscribe කරන්නේ සහ මේ store එකක් ගත්තම අපිට තියෙන වාසි මොනවද කියන දේවල් අපි කතා කරමු අද වීඩියෝ එකෙන් මම මේකෙදී store එක subscribe කරන විදිය ඔයාලට පැහැදිලි කරලා දෙනවා සහ in detail එතන තියෙන දේවලුත් එක්ක මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම් වීඩියෝ එකට යන කලින් මතක් කරනවා ඔයා channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න කියලා මතක් කරනවා දැනට මම channel එකේ ඉන්න කෙනෙක් නම් ඔයාගේ අදහස comment කරන්න ඔයාට ගැටලුවක් තියෙනවා නම් comment කරන්න කියලා මතක් කරනවා අපි යමු screen එක පැත්තට ගිහිල්ලා බලමු කොහොමද මේ eBay store එකක් subscribe කරන්න පිළිවෙල කියලා store එකක් subscribe කරන්න කලින් ඔයාලා store එකට ලස්සන නමක් එහෙම තෝරගෙන ඒ වගේ දේවල් ටිකක් කරලා තියාගන්න මොකද මේ store name එක ගොඩක් වැදගත් ඔයාලා කෙනෙක් විදිහට ඇතුලේ highlight eBay එක ඇතුලේ highlight වෙන්න buyers ලට මතක තියාගන්න buyers ලට මතක හිටින විදිය නමක් select කරගන්න මතක තියාගන්න මේ store එකට නමක් select කරගනිද්දී නමක් select කරගත්තට පස්සේ ඔයාලගේ seller hub එකට ඇවිල්ලා මෙතන store කියන එක click කරන්න क्लिक कर वाला मेवा पेज चेकमा मेतन आवड़ पास तीन आप स्टोक हम बेनिफिट मुनाद अभी ब्रांड कखदागा कोहमद इबे कैतुले इट पास टेरापी सोसिंग इन सैड हम गील तीन मेक दिन कोहम हम से कनेक्ट फ्री तीयनवा इबे के कलिंग इंडिविजुअल अकाउंट वोल्ट टेरापी के ऐक्स दिबुने स्टोक तीन आइट इतर टेरापी वोल्ट ऐक्स दिबुने නමුත් දැන් හැම සැලක කෙනෙක්ටම ඇක්සස් තියෙන නිසා අපිට ඒක එච්චර වැදගත් වෙන්නේ නැහැ. නමුත් ඒකත් එයාලා මෙතනදී කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා choose subscription යන්න. මෙතෙන්දී මම ගොඩක් අයට recommend කරන්නේ starter කියන package එකට යන්න කියලා. මොකද ඒක 495යි වෙන්නේ මාසෙකට. මාසෙකට කියන්නේ මේක අවුරුද්දක subscribe එකක් විදිහට තමයි එයාලා record කරගන්නේ. නමුත් අපි මාසෙ ගානේ තමයි fee එක අඩු කරගන්නේ. store fee එක අපේ payments වලින් අඩු කරගන්නේ. एक निशा में स्टार्ट एक अन्न की मन की सामान्य लिस्टिंग देशी गिट्ट के दाल तीन आई इन्नवना हो एक पनाक वेडिय लिस्ट कल तीन आई इन्नवना वाल अकाउंट हाई स्टोट वाला मारवना मगत स्टोक अभी गत्ट बस बेकिंग अभी पड़ा सलकल बलन सह स्टोक तीन अरे प्रोफेषनल से बेकिंग पुडक पिलिकनोयाव एवगेम मे स्टार्ट स्टोके बेसीक स्टोके मे अला कील नती इश्यूस तीयनवा एट मंगसर हटे अति वाला पेहदलीकना इक पुडक अभी प्राक्टिकली वेड करलतम ये वाली नोन इक निशा इक मे अला कीलने मंग वाला कील तिना मेद कमती बेसीको स्टार्ट वाला कमती पैकेज तोरगा पुलवा प्रश्न आगे है नमक मैं रिकमेंड करना स्टार्ट अन्नकील बेसीक इश्यूस तीर निशा इट पास अभी मित्र गंपिया स्टोक पल्ले हट गया पास बलागन पुलवा मेके प्रईस कोहमद मेके अभी हम विन देवा विनाशे अड़वेड़ी कोहमद गीन का मित्र पेन प्रईस स्टार्ट इयरली सब्सक्रिप्शन गीयो हतरे अनुपहाक्तम गीयी मंथली गीयो हतरे अनुपहाकना मेक मगर कलिंग की होगी इयरली सब्सक्रिप्शन अला रिकॉर्ड कर गाते अपे मंथली तम अपे चार्ज कर आने अपे पेमेंट लिंक अड़कर गाँव इक निजा प्रश्न आज वाला इयरली सब्सक्रिप्शन का गाँव इट पास फीज फीज कथाकदी लिस्ट दिशा पना हाँ मसकट हम विनवा ऐके मे अभी फ्री फिक्स प्राइस लिस्ट दुलवांग लिस्ट दिशा पना हाँ अभी इस्टोक गाते पास अभी वेडीपूर हम विनवा ऐके इंडिविजुअल अकाउंट सामान्य कोहमत नॉर्मल दिशा पना हाँ क्या प्रमोशन दीर देनावा इट मत अभी इस्टोक गाते पास अभी तव दिशा पना हाँ वेडीपूर हम विनवा एक दिन मंथली हम बना लिस्ट गाने संधान कल तीय देवनी अभी ऑक्शन फ्री हम बेनवाला ऑक्शन लिस्ट दिशा पना हाँ अभी फ्री हम बेनवाला मे अला कील तीनवा लिस्ट दिशा पना हाट अमतर अभी तब दाने स्टोक हम बना लिस्ट दिशा पना हाँ अभी यूज कल इवर वेला इट वेडी दिशा पना से लिस्ट इनके मे अला फिक्स प्राइस लिस्ट इनके डोल बिंदु सत तिहाक चार्ज करना कील तीनवा ऑक्शन वाले हेमें एडिशनल ऑक्शन इंसर्शन फ्री एक विद्यार मे अला सतती हक करना अब फ्री हम बेना ऑप्शन देशी पना लिस्ट इंटर फ्रीच कराट पास देशी पना से मेक निद्र मदक दिया मसकड़ता मे देशी पना हम बेटे मसे मसे अलग ये तीरता अभी बेनिफिट वाली बल प्रमोशन मेनेजर की हम बेनवा इट वॉज मार्कडाउन मेनेजर हम बेनवा स्टार्ट एक सब्सक्राइबर डिस्काउंट एक हम बेनवा इस्टो होम पेज का हम बेनवा सह लिंक टू ईबे स्टोन लिस्ट इन लिस्ट इनका दादी लिस्ट इनका स्टोक पेन विधि
අපිට අර ලිස්ට් එකක් දානකොට පෙන්වන ප්‍රොසෙස් එකක් ස්ටෝ එක තෝරන්න කියලා අන්න එතනින් සෙලෙක්ට් කරලි වෙලා අපිට ස්ටෝ එකෙත් ඒක වැටෙන විදියට හදන්න පුළුවන් කස්ටමයිස් කරන්න පුළුවන් කියන එක තමයි මෙයාලා කියන්නේ. එතකොට මම ස්ටාර්ට් එකේ තියෙන ටික විතරක් පැහැදිලි කරන්නම්. එතනින් ලොකු පැකේජ් වලට යන කෙනෙක්ට නම් මේක කම්පෙයාර් එකෙන් පොඩ්ඩක් බැලුවම ඔයාලට තේරුම් ගන්න පුළුවන්. එතකොට මෙයාලා මේ ප්‍රොමෝෂන් මැනේජර්, මාක්ඩවුන් මැනේජර්, සබ්ස්ක්‍රයිබර් ඩිස්කවුන්ට් මේ වගේ දේවල් මේ කියලා තියෙන මේක අර ප්‍රොමෝෂන් කරද්දී අපිට මේ හම්බ වෙන දේවල් තමයි ඔයාලා ස්ටෝර් වල දැකලා ඇති 45ක විතර අයිටම් එකක් 30% ඩිස්කවුන්ට් කියලා ඉවර වෙලා ගොඩක් අඩුවට ප්‍රයිස් එක දාලා එහෙම යනවා අර ලිස්ට් එක උඩ ෆොටෝ එකෙන් ඔයාලට බැනර් එකක් එහෙම පෙන්නනවා ඔයාලා දැකලා ඇති අයිටම් සර්ච් කරද්දී එහෙම අන්න ඒ වගේ අපිටත් අර මාක්ඩවුන් සේල්ස් ඒ කියන්නේ අපිට අද සේල් ඉවෙන්ට් එකක් අපි ස්ටාර්ට් කරනවා ලිස්ටින් 50කට විතර ලිස්ටින් 50ක් විතර සෙලෙක්ට් කරලා ඒක අපිට දිගටම දාන්න පුළුවන් ඒ කියන්නේ ෂෙඩියුල් කරලා අපිට ටයිම් එකක් දීලා දාන්න පුළුවන් මෙන්න මේ අහවල් දවසේ එන්න වෙන්න ඕන එහෙම කියලා අපිට සෙට් කරන්න පුළුවන් අන්න ඒ වගේ ඉවෙන්ට්ස් ක්‍රියේට් කිරීමේ හැකියාවක් තියෙන එක තමයි මේ මාක්ඩවුන් මැනේජර් කියන ඒ හම්බෙන ප්‍රොපෝෂන් ටූල් එකෙන් අපිට වෙන්නේ ඊට පස්සේ සබ්ස්ක්‍රයිබර් ඩිස්කවුන්ට් කියන්නේ ඔයාව ෆලෝ කරලා තියෙන අයස්ලට එයාලට අර සබ්ස්ක්‍රයිබර් කෙනෙක් විදියට ඉන්න නිසා එයාලට විතරක් ඔයාට ඩිස්කවුන්ට්ස් දෙන්න පුළුවන් ඒ වගේ ඔප්ෂන් එකකුත් ඔයාලට තියෙනවා එතකොට මේ ප්‍රොමෝෂන් ගැන මාක්ඩවුන් සේල්ස් සබ්ස්ක්‍රයිබර් ඩිස්කවුන්ට් මේ හැම දෙයක් ගැනම මම ඉස්සරහා වීඩියෝ වලදී ඔයාලට පැහැදිලි කරන්නම් සේල්ස් ඉවෙන්ට් ක්‍රියේට් කරන්නේ කොහොමද ඒක ඉෆෙක්ටිව් විදිහට අපි හදාගන්නේ කොහොමද ඒක සෙටප් කරන ප්‍රොසෙස් එක මොකක්ද කියන එක මේ වීඩියෝ එකෙන් පස්සේ ඉස්සරහට එන වීඩියෝස් වලදී මම ඔයාලට පැහැදිලි කරන්නම් ඔයාලා එතකොට ස්ටෝ එකක් අරගෙන තියාගන්න එතකොට මේ මාක්ඩවුන් මැනේජර් මේ සේල්ස් ඉවෙන්ට් එක වැඩ කරන විදිය මම ඉස්සරහදී ඔයාලට කියලා දෙන්න අපේ බ්‍රෑන්ඩ් එකක් ක්‍රියේට් කරන්න පොඩ්ඩක් ප්‍රොෆෙෂනල් විදිහට වැඩේ කරගෙන යන්න මේ ස්ටෝ එකක් කියන දේ වැදගත් වෙනවා කියන එක අපිට කියලා තියෙනවා එතකොට ස්ටාර්ට් පැකේජ් එකේ ඒ දේවල් ටික තමයි තියෙන්නේ අපිට වැඩි පැකේජ් වලට යද්දී අයලගෙන් හම්බෙන අර ඩෙඩිකේටඩ් සපෝට් සර්විස් එකේ වගේ දේවල් අදාළ පැකේජ් වලට තියෙනවා ඒ ටිකත් අපිට බලා ගන්න පුළුවන් ඔයාලා grow වෙන සලා කෙනෙක් විදියට ස්ටාර්ටර් ස්ටෝ එක හොඳටම ඇති ඒ පැකේජ් එක මම රෙකමන්ඩ් කරනවා හැම කෙනෙක්ටම ඒක ප්‍රශ්නයක් නොවෙන්න ඔයාලට ස්ටෝ එකක් විදියට මේක බැලන්ස් කරගන්න පුළුවන් හැමදාම ඉන්ඩිවිජුවල් account එකෙන් කරගෙන යන්න ලැස්ති වෙන්න එපා අනිවාර්යයෙන්ම ස්ටෝ එකකට මාරු වෙන්න ස්ටෝ එකකට මාරු වෙලා පොඩ්ඩක් ප්‍රොෆෙෂනල් විදියට වැඩේ කරන්න එතකොට මේ ඔයාගේ සමහර categories වලට ස්ටෝ එකකට මාරු වුණාට පස්සේ ඔයාගේ සමහර categories වලට ඔයාගේ selling fee පවා අඩු වෙනවා ඒකත් මතක තියාගන්න ඔයාගේ පිළිගැනීම වැඩි මේක ඇතුලේ බය කෙනෙක් වුණත් ඔයාවර trust කරන්න තියෙන chance එක වැඩි සහ ඔයාට අර ලොකු sales ඔයාලට රීච් කරන්න ඕන නම් පොඩ්ඩක් high end item sell කරන්න ඕන නම් අනිවාර්යෙන්ම ඔයාට ස්ටෝ එකකට යන්න වෙනවා මොකද individual account එකකින් ශ්‍රී ලංකන් sellers ලට විශේෂයෙන් පොලිසි එකක් දාලා තියෙන වෙලාවක individual account එකකින් high amount sales වලට රීච් කරන්න බැරි අවුලක් තියෙනවා account එක suspend කරනවා නැත්නම් selling restriction එකක් එවනවා එයාලා ඒ වගේ කතන්දර නිසා මම මේක ගැන වැඩි විස්තර අපේ Facebook group එකේ පැහැදිලි කරලා post එකක් දාලා තියෙනවා. ඒකට ගොඩක් අය එකඟ වෙලා තියෙනවා සහ යාළගේ අදහස් comment කරලා තියෙනවා. බොහොම ස්තුතියි ආයෙට. Right. ස්ටෝ එක subscribe කරන්න ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඉතින් මේ start ස්ටෝ එක අපි select කරගෙන ඉස්සරහට ආවම 495 monthly with yearly subscription කියන එක තමයි ඔයාලා select කරගන්න ඕන. ඊට පස්සේ choose store name කියන එක තැනට තමයි අපි අර කලින් හදාගෙන select කරගෙන තිබිච්ච store name එක දීලා ඔයාලා ඉස්සරහට යන්න පුළුවන්. eBay store ගැන විතරක් නෙමෙයි මම eBay store එකක වැඩ කරන විදිය, store එක brand කරගන්න විදිය, මේ වගේ video keyback මම ඉස්සරහට කරන්න plan කරලා තියෙනවා. ඒවත් ඉස්සරහදී ඔයාලට දෙන්නම්. එතකොට ඒ වගේ නුත් ප්‍රයෝජනේ අරගෙන ඔයාලගේ store එක හරියට brand කරගෙන පිළිවෙලට මේ වැඩේ කරගෙන යන්න කියලා ඔයාලට මතක් කරනවා. මොකද Amazon එකෙන් කරන්න පුළුවන් process එක මම ඔයාලට කියලා දුන්නා වගේම කිසිම software එකක් use කරන්නේ නැතුව manual ඔයාලගේ අතේම මේ business එක තියාගෙන වැඩේ කරගෙන යන්න පුළුවන් විදිය කියලා දුන්නා වගේම ඒකට අවශ්‍ය වෙන හැම support එකක්ම මම පුළුවන් හැම වෙලාවකම ඔයාලට දෙන්න සූදානම්ින් ඉන්නවා. ඒක නිසා හරියට මේ process එක කරගෙන යන පිරිසක් හදන්න තමයි මට ඕන. හරි guidance එකක් නැතුව හිටපු ලොකු පිරිසක් ඉන්නවා කියන එක මම දන්නවා. මට මේ කිසිම වාසියක් තකා කරන දේවල් නෙවෙයි මම මේ කාලේ වැය කරලා ඔයාලට කරන්නේ. ඔයාලා earn කරොත් ඒක ඔයාලට මම ඒ සල්ලි ඉල්ලන්නේ නැහැ. ඒක නිසා ඔයාලා ඩොලර් එකක් හරි earn කරොත් ඒක මටත් මම කියලා දීපු දෙයක් විදියට මට ලොකු සතුටක් තියෙනවා. සහ මේ හැම කෙනෙක්ටම පුළුවන් විදියට උදව් කරගෙන මේ ගමන ඔයාලව එක්කන් යන තමයි මගේ අරමුණ තියෙන්නේ. Right. eBay store ගැන මම හිතනවා ගොඩක් අයට පැහැදිලි වෙන්නේ නැති කියලා. store එකෙන් වෙන්නේ මොකක්ද? store එකක් ඇයි අපිට වැදගත් වෙන්නේ? සහ මේ fees, අපිට තියෙන benefits ඒව ගැන ඔයාලට හොඳ idea එකක් එන්නේ නැති කියලා මම හිතනවා මේ video එකෙන්. ඒ වගේම video එකේ අන්තිමට මතක් කරනවා e-knowlex fulfillment service එක ගැන. Amazon to eBay dropshipping කරද්දී අපිට කිසි ප්‍රශ්නයක් නැහැ. US item යවන්න පුළුවන්. නමුත් අපිට Amazon එකෙන් item එකක් purchase කරාට පස්සේ අපිට පොඩි ගැටලුවක් තියෙනවා. Amazon එකෙන් දෙන tracking number එක අපිට eBay එකට දාන්න බෑ. හේතුව ඒක අර Amazon එක ඇතුලේ buy කරපු buyer ට විතරයි item එක කොහෙද තියෙන්නේ කින්නමන්ද කියන එක දැනගන්න පුළුවන් විදියට තමයි යාලා tracking system එක හදලා තියෙන්නේ. එතකොට අපි Amazon එකෙන් අරගෙන eBay එකේ sell කරනවා නම් අපිට අනිවාර්යයෙන්ම eBay එකට
Amazon node එකත් එකම track වෙන tracking number එක TBA කියන tracking number එක convert කරලා අපිට eBay එකට දාන්න සිද්ධ වෙනවා eBay එකේ track වෙන විදියට. ඒ කියන්නේ USPS, UPS, FedEx, Blue Care Express මේ වගේ carrier එකක tracking number එකක් තමයි අපි eBay එකට දාන්න ඕන. මෙන්න මේ දේ ඔයාලට Enolex fulfillment service එක හරහා පහසුවෙන්ම කරගන්න පුළුවන්. ලංකාවේ තියෙන එකම professional fulfillment service එක තමයි Enolex fulfillment service එක. ඒකම ඔයාලට support service එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයා orders කරගෙන යද්දි මොන හරි issue එකක් ආවොත් ඔයාලට ඒක අපිත් එක්ක කතා කරලා ඒකට solution එකක් ගන්න පුළුවන්. හරියටම eBay කෙත් step by step ම track වෙන ඔයාගේ account එක කිසිම ප්‍රශ්නයක් නොවෙන්න experience තියෙන eBay dropshipping expert කෙනෙක්ගේ support service එක තමයි ඔයාලට මෙතෙන්දී හම්බ වෙන්නේ. ඒක නිසා ඔයාලට හම්බ වෙන solution ගොඩක් accurate සහ ගොඩක් අයට ලේසියෙන්ම ප්‍රශ්න විසඳ ගන්න පුළුවන් වෙන විදිහේ support service එකකුත් Enolex හරහා ඔයාලට හම්බ වෙනවා. පොඩ details කීපයක් submit කරලා ඉවර වෙලා ඔයාලට අනිත් පැත්තට ඔයාලගේ tracking number එක ලබා ගැනීමේ පහසුකම තියෙනවා. start කරන ඕන කෙනෙක්ට කරගෙන යන ඕන කෙනෙක්ට orders 50ක් රුපියල් 3500ක් වගේ මුදලකට tracking number 50ක් යනකම් ලබා ගැනීමේ පහසුකම තියෙනවා. මේ tracking number 50ට කාල සීමාවක් නැහැ. ඒ කියන්නේ මේක මාසෙන් ඉවර වෙනවද දෙකෙන් ඉවර වෙනවද එහෙම කියලා කාල සීමාවක් නැහැ. ඔයාට tracking number 50 complete වෙනකම් ඔයාට මේක use කිරීමේ පහසුකම තියෙනවා. ඒ වගේම Enolex dropshipping help අපේ Facebook group එක ගැන මතක් කරනවා. ඔයාට එන ප්‍රශ්න ගැටලු ඔයාගේ experience share කරගන්න හොඳ තැනක් තමයි Enolex dropshipping help කියන්නේ. ඔයාගේ ප්‍රශ්නයකට උදව්වක් ලබා ගන්න ඔයාගේ experience එකක් තව කෙනෙක් එක්ක share කරගන්න හොඳ තැනක්. ඔයා group එකට එකතු වෙලා නැති කෙනෙක් නම් group එකට එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම Enolex Facebook page එක තියෙනවා. ඔයා page එක follow කරලා නැති කෙනෙක් නම් page එක follow කරන්න කියලාත් මතක් කරනවා. enolexedu.com අපේ website එක තියෙනවා. ඔයාට Amazon to eBay dropshipping සම්බන්ධ professional services ලබා ගන්න පුළුවන් Enolex හරහා. ඔයාට try කරන්න item ගැන idea එකක් නැත්නම් ඔයාට item pack එකක් Enolex හරහා ලබා ගන්න පුළුවන්. ඔයාගේ account එක check කරලා තමයි මේ items ලබා දෙන්නේ. ඒක නිසා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සහ මේ items list කර ගන්න ඕන විදිය ඔයාට guidance එකක් හම්බ වෙනවා. මේ විදියට list කර ගන්න ඕන මේ items තමයි ඔයාට match වෙන්නේ. ඔයාට සම්පූර්ණ guidance එකක් එක්ක ඔයාටම වෙන් වුණ item pack එකක් ලබා ගැනීමේ පහසුකම තියෙනවා Enolex හරහා. ඒ වගේම තවත් සර්විසස් ගොඩක් තියෙනවා Enolex හරහා. ඔයාලට ප්‍රොෆෙෂනල් සර්විස් එකක් Enolex හරහා ලබා ගන්න පුළුවන්. කන්සල්ටේෂන් එකක් අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් සයිට් එකට ගිහිල්ලා ඔයාට කැමති පැකේජ් එකක් තෝරගෙන WhatsApp හරහා මාව සම්බන්ධ කරගන්න කියලාත් මතක් කරනවා. එහෙමනම් මේ දේවල් ටික තමයි මට අද වීඩියෝ එකෙන් ඔයාලට ෂෙයා කරන්න ඕන වුණේ. හැමෝටම සෙලින් වැඩි වෙන සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. වගේම අපි අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. හැමෝටම ජය.